සුබ දවසක් කියලා පිළිගන්නවා ඩයමන්ඩ් ප්ලාන්ට්ස් එක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම. ඉතින් අදත් මම ඔබේ ගෙවත්තට එකතු කරගන්න පුළුවන් තවත් විශේෂිත මල් වර්ගයක් ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් අද මම වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ග්‍රවුන්ඩ් ඕකිඩ් සම්බන්ධව. ඉතින් මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් කියන්නේ අපිට ගෙවත්තට පහසුවෙන්ම එකතු කරගන්න පුළුවන්, ඒ වගේම පහසුවෙන්ම නඩත්තු කරන්න පුළුවන් මල් වර්ගයක්. ඒ වගේම ගොඩාක් මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් ප්‍රභේද අවුරුදු පුරාම මල් ලබා දෙනවා. ඉතින් ඒ නිසා ඔබේ ගෙවත්ත අලංකාර කරගන්න වඩාත් සුදුසු මල් වර්ගයක් විදිහට මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් හදා පුළුවන්. ඉතින් වර්තමානයේ වන විට මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් වලට සාමාන්‍යයෙන් හොඳ ඉල්ලුමක් තියෙනවා. ඉතින් ඒ නිසා වෙළඳ පොලේ වුණත් හොඳ ඉල්ලුමක් තියෙන මල් වර්ගයක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔබට මේ අලවිය සඳහා සූදානම් කරන්න පුළුවන් මල් පැළ විදිහට. ඉතින් ඒ නිසා අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් පැළයක් නිවැරදිව බඳුන්ගත කරගන්නේ කොහොමද? ඒ වගේම අනිකුත් නඩත්තු කටයුතු සිදු කරන්නේ කොහොමද කියන එක සම්බන්ධව. ඉතින් අද වීඩියෝ එකේදී මම ග්‍රවුන්ඩ් ඕකිඩ් ආකාර දෙකකට පැළ කරන්න සුදුසු මාධ්‍ය කියලා දෙනවා ඔයාලට. එක මාධ්‍යයක් තමයි ඔයාලා ගෙදර ලස්සනට මල් වවන්න, ඒ කියන්නේ ගෙදර අලංකාර කරගන්න බලාපොරොත්තු වෙනවා නම් කොහොමද පස් මාධ්‍ය සකස් කරගන්නේ කියන එක මුලින්ම කියලා දෙනවා. ඉතින් ඊට වෙනස් ආකාරයකට තමයි අපි පස් මාධ්‍ය සකස් කරගන්නේ පැළ බෝ කරගන්න නම්. අපේ අරමුණ මල් පිපීම නෙවෙයි, වැඩිපුර පැළ ලබා ගන්න නම්. ඒ කියන්නේ ඔබ වෙළඳ පොළට ඉදිරිපත් කරන්න වැඩිපුර පැළ බෝ කරගන්න බලාපොරොත්තු වෙනවා නම් ඉතින් වෙනස් විදිහකට අපිට පස් මාධ්‍ය සකස් කරගන්න වෙනවා. ඒ වගේම පොහොර භාවිත කිරීමත් වෙනස් වෙනවා. ඉතින් මුලින්ම මම කියලා දෙන්නම් ඔබේ නිවස අලංකරණය කරගන්න මල් පිපීම වැඩි කරගන්න කොහොමද මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් පැළයක් නිවැරදිව වගා කරගන්නේ කියන එක සම්බන්ධව. ඉතින් ග්‍රවුන්ඩ් ඕකිඩ් වගා කිරීම සම්බන්ධව කතා කරොත් එහෙම ඔයාලට ප්‍රචාරණය සඳහා භාවිතා කරන්න පුළුවන් මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් වල මේ වටේට දාන අංකුර වෙන් කරගෙන ප්‍රචාරණය කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් බීජ මගිනුත් ප්‍රචාරණය කරගන්න පුළුවන්. නමුත් වඩාත් පහසුම සහ ඉක්මනම ක්‍රමය තමයි මේ අංකුර වෙන් කරගෙන අපි පැළ කරන එක. ඉතින් මේ ආකාරයට ඔයාලට මුලින්ම පැළ ටික වෙන් කරගන්න පුළුවන්. ඉතින් මේක අපි බඳුනෙන් වෙන් කරාට පස්සේ මේ මුල් ටික හොඳින් තෙමෙන විදිහට දිලිරනාශකයක් විල්වා ගන්න ඕනේ. ඉතින් දිලිරනාශකයක් විදිහට කැප්ටාන් වගේ දිලිරනාශකයක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔබට නිවසේ තියෙන කොන්ඩිස් උනත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම අද භාවිතා කරන්නේ කොන්ඩිස්. ඉතින් මේ කොන්ඩිස් ජලයට මිශ්‍ර කරලා අපි මේ මූල පද්ධතිය හොඳින් මේ කොන්ඩිස් ද්‍රාවණයේ ගිල්වලා තියෙනවා විනාඩි 10ක් විතර. ඉතින් මේ ආකාරයට ඔබේ අරමුණ ඉක්මනින් මල් ලබා ගැනීම සඳහා පැළයක් සිටවන්න නම් ඉතින් මේ වගේ පෝච්චයක් වඩාත්ම සුදුසුයි. ගොඩක් පළල පෝච්චයක් අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් මේ පෝච්චිය පළල නැති පෝච්චයක් වඩාත් සුදුසුයි අපේ අරමුණ පැළ බෝ කරගන්න ඕන නිසා. ඉතින් ඊපස්සේ බලමු වගා මාධ්‍ය සකස් කරගන්න කියලා. හොඳයි, මේ සඳහා මම භාවිතා කරනවා ගංගාවැලි කොටස් 4ක්. ඒ වගේම පොල්ලෙලි කැබලි හෝ කොහොබත් ඔබට ගන්න පුළුවන්. මේ දෙකෙන් ඕන එකක් ගන්න පුළුවන්. ඉතින් මම පොල්ලෙලි කැබලි භාවිතා කරනවා. පොල්ලෙලි කැබලි කොටස් 2ක්. ඒ වගේම කර 10 හෝ අඟුරු ඔබට භාවිතා කරන්න පුළුවන්. මේකෙන් කොටස් 1ක් මම භාවිතා කරනවා. ඒ වගේම කොම්පෝස් කොටස් එකකුත් මම භාවිතා කරනවා. දැන් ඔබට පුළුවන් මේ වගා මාධ්‍ය මිශ්‍ර කරගන්න.
හොඳයි දැන් මුලින්ම මේ සිදුරු අපේ වගා මාධ්‍යෙන් අපිට වෙන්න පුළුවන් හින්දා පතුලට අපි දාලා එකක් විදිහට මේ පොල්ලෙලි කැබලි මේ විදිහට එකතු කර ගන්නවා. හොඳයි දැන් ඔබට පුළුවන් අපි කලින් ගලවගත්ත පැලේ අංකුරයක් මේ විදිහට පහසෙන් වෙන් කර ගන්න. මේ ආකාරයට කොළ 4ක් 5ක් වගේ තියෙන හොඳ නිරෝගී අංකුරයක් අපිට වෙන් කරගන්න පුළුවන්. ඉතින් ඉන්පසු වලට පුළුවන් මේ මුල් වල පරණ මුල් තියෙනවා නම් ඒ මුල් කපලා ඉවත් කරන්න. කියන්නේ රෝගී මුල් හෝ පරණ වෙච්ච මුල් තියෙනවා නම් කපලා ඉවත් කරන්න පුළුවන්. මේක නම් මුල් නැහැ. ඒ නිසා මම සම්පූර්ණයෙන් මේ පැලේ භාවිත කරන මේ විදිහටම දැන් ඔබට පුළුවන් අපේ වගා මාධ්‍යමේ බඳුනට එකතු කරගන්න. සාමාන්‍යයෙන් බඳුනෙන් 3න් 2කටත් වඩා වගා මාධ්‍යයක් පුරව ගන්නවා. සාමාන්‍ය පැලයක් හිටවලා වෙනස්. මොකද මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් කියන්නේ සාමාන්‍යයෙන් එච්චරම යට කරන්න සුදුසු නැහැ. එහෙම වුණත් අර බල්බේ හැරෙන්න බලනවා. ඉතින් ඒ නිසා අපි බඳුනේ ඉහළටම මේ වගා මාධ්‍ය කරනවා. ඉතින් අඟලක් විතර වගේ ඉඳ තිබ්බාම හොඳටම ප්‍රමාණවත්. දැන් ඔබට පුළුවන් මේ පැලේ සිටුවා ගන්න. ඉතින් මේ කඳ ගොඩාක් යට කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ආකාරයට මුල් ටික පමණක් යට වෙන විදිහට අපි මේ පැලේ ඉඳලා ඉන්පසු ඔබට අපි භාවිතා කරපු විලීරනාශක තිරේ මේ විදිහට අපේ වගා මාධ්‍යයටත් එකතු කරගන්න ඕනේ. වගා මාධ්‍යයෙන් විදිහට ආශු විලීර විදිහට විනාශ කරගන්න. මේ විදිහට ඔබ පැන කරගත්තට පස්සේ මේක ඇත්තටම සති දෙකක් පමණ 100%ක්ම හෙවණ තියෙන තැනක අපි තියලා තියන්න ඕනේ. ඍජු සූර්යාලෝකයට නිරාවරණය නොවන විදිහට. ඉතින් ඔබ නිවසේ එදිනෙදා අලංකරණයට නම් මේක වගා කරන්නේ ඇත්තටම පොහොර විදිහට ඔයාලා භාවිත කරන්න පුළුවන්. ඔස්මෝකෝට් N පොහොර එකක් හෝ ගොඩාක්ම කුඩායි නම් පැලේ ඔස්මෝකෝට් N පොහොර එකක් භාවිත කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔස්මෝකෝට් බැලන්ස් පොහොර එකකින් සාමාන්‍යයෙන් තේ හැන්දක් විතර වගේ මේකට එකතු කරන්න පුළුවන්. ඉතින් ඔබ මේ අලෙවිය සඳහා නම් සූදානම් කරන්නේ. ඉතින් ඔබට පුළුවන් මුලින් මුල් සති දෙකේ පොස්පරස් වැඩි පොහොර එකක්, ඒ කියන්නේ දියර පොහොර එකක් මේ පාත්‍ර වලට ස්ප්‍රේ කරන්න සතියකට දෙවතාවක් විතර වගේ වෙන්න. එතකොට එහෙම වුණොත් මේ මූල පද්ධතිය හොඳින් වාර්ධනයකට ලක් වෙනවා. ඉතින් ඉන්පසු වලට පුළුවන් ඔස්මෝකෝට් K හෝ බැලන්ස් පොහොර එකක් යොදලා මේකේ මල් පිපීම උත්තේජනය කරලා මලක් විකුණාට පස්සේ මේක අලෙවිය සඳහා සූදානම් කරන්න. ඉතින් සති දෙකකට පස්සේ කියන්නේ සෙවණ තියෙන තැනින් අපිට සාමාන්‍ය සූර්යාලෝකයේ වැටෙන දවසකට පැය 4ක් 3ක් වගේ සූර්යාලෝකයක් වැටෙන ස්ථානයකට මෙය මාරු කරන්න පුළුවන්. ඉතින් මුල් අවස්ථාවේදී 100%ක් සෙවණ ලබා දීම අත්‍යවශ්‍ය කරුණක් වෙනවා. ඉතින් ඒ වගේම සාමාන්‍ය මාස 3ක් 5ක් අතර කාලයක් ඇතුළත ඔයාලට මේකේ මල් ලබා ගන්න පුළුවන්. ඒක වෙරයිටි එක අනුව වෙනස් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මාස 3න් වගේ මේ මල් පිපීම සිද්ධ වෙනවා. ඉතින් ගොඩක් වෙරයිටිස් දැන් තියෙන වැඩි දියුණු කළ ප්‍රභේද අවුරුදු පුරා මල් ලබා දීම සිද්ධ වෙනවා. සමහර ප්‍රභේද ගොඩක් වෙලාවට මාර්තු අප්‍රේල් වල තමයි මල් පිපීම සිද්ධ වෙන්නේ. ඉතින් මේ මාර්තු අප්‍රේල් මේ මල් පිපීම සිද්ධ වුණත් සාමාන්‍යයෙන් මල් කිනිටක් පිපුණට පස්සේ මාස 3ක්වත් මේ මල හානියට ලක් නොවි, කියන්නේ පර නොවි තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මලට ගොඩක් හානි සාමාන්‍ය යාන්ත්‍රික හානියක් නොවුනොත් එහෙම මාස 3-4ක් වලට මල් පොකුර පර නොවි තියාගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකත් වැදගත් මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් සම්බන්ධව කතා කරද්දී. ඉතින් අනිත් කාරණේ තමයි මුල් සති දෙකේ අපි මේ පැලේට වැහි වතුර වැටෙන්න නොදී තියෙන එක වඩාත්ම සුදුසුයි. ඉතින් වැස්ස අධික කාලවලදී සුදුසු නැහැ තරම මේ පැල සිටුවීම. ඉතින් ඒ නිසා මුල් සති දෙකේ
වර්ෂා ජලයෙන් පැලේ ආරක්ෂා කරගන්න පුළුවන් නම් වඩාත්ම සුදුසුයි. හොඳයි දැන් අපි කතා කරමු ඔබේ අරමුණ මේ පැල බෝ කර ගැනීම නම් කොහොමද මේ පැලයක් සිටුවා ගන්න කියන එක සම්බන්ධව. ඉතින් මේ සඳහා අපිට භාවිත කරන්න පුළුවන් අර වගේම මෞෂාකින් වෙන් කරගත්ත නිරෝගී අංකුරයක්. මේ ආකාරයට නිරෝගී අංකුරයක් ඔයාලා මුලින්ම වෙන් කරගන්න ඕනේ. ඉතින් මේක අලිරනාශකයක ගිල්වලා විනාඩි 10ක් විතර ගිල්වලා තියලා තමයි අපි ගන්න ඕනේ. ඉතින් ඉන්පසුව මේ සඳහා අපි භාවිත කරන්නේ මේ වගේ ටිකක් පළලින් වැඩි බඳුනක්. මොකද මේ අපිට පැලනේ අවශ්‍ය වෙන්නේ. ඉතින් පැල එන්න හොඳට අංකුර දාන්න හොඳට ඉඩ දෙන්න ඕනේ. ඉතින් ඒ නිසා පළලින් වැඩි පෝච්චයක් තෝරගන්නවා නම් හොඳයි. ඉතින් ඒ වගේ මේකෙත් හොඳින් සිදුරු විවෘත කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් කලින් වගේම අපි මේකේ පතුලට පොල්ලෙලි කැබලි ලේ එකක් දානවා. තුනි ලේ එකක් එකතු කරනවා. ඉතින් ඉන්පසුව අපි කලින් වගේම ගංගා වැලි මේකට භාවිත කරනවා. ඉතින් ගංගා වැලි කොටස් 4ක් කලින් වගේම මේකට අපි පුරව ගන්නවා. ඉන්පසුව අපි යොදා ගන්න ඕනේ කලින් වගේම පොල්ලෙලි හෝ කොහොබත්. ඉතින් පොල්ලෙලි කලින් අපි කොටස් දෙකයින් එකතු කරගත්තේ. ඉතින් මේකට අපි පැල බෝ කර ගන්න ඕනේ නිසා මේකේ තෙතමනය වැඩිපුර ආලා පැවතීම සඳහා පොල්ලෙලි ප්‍රමාණය අපි වැඩි කරනවා. ඉතින් ඔබේ ප්‍රදේශයේ වර්ෂාව බහුල ප්‍රදේශයක් නම් ඔබට පුළුවන් පොල්ලෙලි කොටස් 3ක් භාවිත කරන්න. ඉතින් වර්ෂාව තරමක් අඩු ප්‍රදේශයක් නම් ඔබට වැඩි ප්‍රමාණයට සමාන පොල්ලෙලි කොටස් 4ක්ම භාවිත කරන්න පුළුවන්. අපේ ප්‍රදේශයේ සාමාන්‍ය වර්ෂාව හොඳින් තියෙන නිසා මම පොල්ලෙලි කොටස් 3ක් මේ සඳහා භාවිත කරනවා. ඉතින් ඔබට මේ සඳහා කොහොබත් තුනක් භාවිත කරන්න පුළුවන්. ඉතින් ඔබේ ප්‍රදේශයේ ඔබට සපයා ගන්න පහසු දෙයක් මේ සඳහා භාවිත කරන්න පුළුවන්. පසුව පෙර පරිදිම කල 10 හෝ අඟුරු කොටස් 1යි කොම්පෝස්ට් කොටස් භාවිත කරනවා. දැන් මේ පතුලට පොල්ලෙලි කැබලි එකතු කරගත්ත පෝච්චියට අපි මේ මාධ්‍ය එකතු කරගන්නවා. ඉතින් පෙර පරිදිම අපි පැලේ සිටුවා ගන්න ඕනේ. ඉතින් කලින් වගේම තමයි ගොඩක්ම යට කරන්නේ නැහැ. මේ බල්බේ පමණක් යට වුණාම හොඳටම ප්‍රමාණවත්. අනවශ්‍ය විදියට කඳ යට වෙන්න දෙන්න එපා. එහෙම කුණු වෙන්න බලනවා පැලේ. මේ විදිහට පැලේ රඳවා ගැනීම පමණක් ප්‍රමාණවත්. හරියට අපි අර ඇක්වේරියම් හදනවා වගේ තමයි. දැන් අපි කලින් වගේම දිලිරනාශකයකින් මේක ට්‍රීට් කරගන්න ඕනේ. දැන් අපිට පුළුවන් මේ පැලේ තර විදිහටම සෙවන තියෙන තැනක සති දෙකක් තියන්න. ඉතින් මේකට පොහොර භාවිත කරද්දී කලින් වගේම අපි මේක ව්‍යාපාරික අරමුණින් සිද්ධ කරන්නේ. ඉතින් ඒ නිසා මේකේ පොඩි මූල වර්ධනය සඳහා අර වගේම මුලින්ම පොස්පරස් වැඩි පොහොර දීර්ඝ පොහොර එකක් භාවිත කරන්න පුළුවන්. ඉතින් ඉන්පසුව සාමාන්‍යයෙන් මේක සුදුසු වෙන්නේ ඔස්මෝකෝට් N පොහොර එක. මොකද අපිට පැල ප්‍රමාණය වැඩි කරගන්න ඕනේ. ඉතින් ඒ නිසා ඔස්මෝකෝට් N පොහොරකින් තේ හඳක් විතර අපිට භාවිත කරන්න පුළුවන්. එහෙම නැත්නම් කැට පොහොර නම් තියෙන්නේ අපිට කැට පොහොර සාමාන්‍යයෙන් නිල් කැට වගේ පොහොර එකක් කැට 5ක් විතර වගේ වෙන්න පැලෙන් ඉවතට කැට 5ක් විතර වෙන වගේ දාන්න පුළුවන්. හැබැයි මාස 3ක් වගේ කාලයක් අපිට තියාගන්න බෑ. මොකද ඉක්මනින් මේ පොහොර පුරා ගන්න හින්දා ඔස්මෝකෝට් වගේ අපිට මාස 3න් තුනට දෙකෙන් දෙකට එකතු කරන්න බෑ. සති දෙකෙන් දෙකටවත් අපිට පොහොර එකතු කරන්න සිද්ධ වෙයි. ඉතින් මේ ආකාරයට ඔයාලට පුළුවන් ඔබේ ගෙවත්තේ තියෙන ඔර්කිඩ් පැලයකින් පැල වැඩි ප්‍රමාණයක් බෝ කරගන්න.
ඉතින් ග්‍රවුන්ඩ් ඕකිඩ් සඳහා ජලය භාවිත කරද්දී ජල සම්පාදනය කරද්දී ඉතින් සාමාන්‍යයෙන් තෙතමනය තියෙනවට තමයි කැමති මේ ග්‍රවුන්ඩ් ඕකිඩ්. ඉතින් ඒ නිසා තමයි අපි පොල්ලෙන් භාවිත කරේ. ඉතින් ඒ නිසා ඔබේ ප්‍රදේශයේ වර්ෂාව සහ දේශගුණය කාලගුණය අනුව ඉතින් ඔබට පුළුවන් ජලය යෙදීම දවසකට වතාවක් වෙන්න පුළුවන්. ඒක ඔබේ ප්‍රදේශයට අනුව මේකේ ගොඩක්ම වියලෙන්න නොදී ජල සම්පාදනය සිද්ධ කරන්න. ඉතින් සාමාන්‍යයෙන් අපි මල් වගාවෙදී කතා කරන දෙයක් තමයි හවස වෙද්දී ජලය භාවිත කරන්නේ. ඉතින් මේ මල් වලටත් ඒක පොදුයි. ඉතින් ඉබේ වලදී තමයි අපි ජලය යෙදීම සිද්ධ කරන්න ඕනේ. හොඳයි. ඉතින් ඔය ආකාරයට තමයි අපි නිවැරදිව ඕකිඩ් පැලයක් ග්‍රවුන්ඩ් ඕකිඩ් පැලයක් බඳුන්ගත කරගෙන නඩත්තු කිරීම සිද්ධ කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක නරඹලා ඔයාලටත් පුළුවන් ඔබේ ගෙවත්තට ග්‍රවුන්ඩ් ඕකිඩ් පැලයක් එකතු කරගන්න. ඉතින් වර්තමානයේ වන විට විවිධ වර්ණ වලින් ග්‍රවුන්ඩ් ඕකිඩ් ඇවිල්ලා තියෙනවා. ඉතින් හයිබ්‍රිඩ් ප්‍රභේද තියෙනවා. ඉතින් ඒ නිසා ඔබේ නිවස අලංකරණය කරගන්න වඩාත් සුදුසුයි මේ ග්‍රවුන්ඩ් ඕකිඩ්. ඉතින් ඔබ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් Diamond Plants කියන මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, ගැටලුවක් නම් comment කරන්න, ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙමනම් නැවතත් මෙවැනි වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.